Code360 YouTube channel එකේ Java for Absolute Beginners video series එකේ 12 වෙනි වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම ඉසුරු හරිශ්චන්ද්‍ර. හරි, ඉතින් ඔයාලට මේ ස්ලයිඩ් එකේදී බලා ගන්න පුළුවන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මොනවද කියලා. ඉතින් මුලින් තියෙනවා methods හතරක්, length, toUpperCase, toLowerCase සහ indexOf කියන methods හතර. ඉතින් අපි බලනවා මේ methods හතරෙන් යොදාගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි බලනවා escape characters සහ special characters. හරි, ඉතින් අපි අද වැඩේ පටන් ගමු. ඉස්සෙල්ලාම දැන් මම මේ විදිහට මගේ ක්ලාස් එක හදාගෙන තිනවා. ඉතින් දැන් අපි මුලින් කතා කරා මේ string කියන data type එක ගැන. මේ string එකෙන් කරන්නේ මොකක් හරි වචනයක් නැත්නම් වචන පේලියක් store කරලා තියාගන්න එක තමයි මේ string කියන type එකෙන් වෙන්නේ. string කියන type එක යොදාගන්නේ ඒ වගේ වැඩකට. හරි, දැන් අපි බලමු string variable එකක් හදලා. මම ඉස්සෙල්ලා මේ විදිහට type එක දෙනවා. string මම දෙන්නම් name කියලා. name. දැන් මෙහෙම දීලා දැන් මේ විදිහට ඔයාලට පුළුවන් මේව variable එකක් define කරගන්න. ඕනනම් ඔයාලට මෙතනම මෙයාගේ value එක දෙන්න පුළුවන්. මම මගේ නම දෙන්නම්කෝ. ඉසුරු කියලා. දැන් හරි. දැන් මෙහෙම දුන්නාට මදි. ඔයාලට පේනවා දැන් මෙතන IDE එකෙන් අපිට පෙන්නනවා මෙතන error එකක් තියෙනවා කියලා. දැන් හොඳට මතක තියාගන්න මෙතන මේ string data type එකක මොකක් හරි දෙයක් store කරනවා නම් ඔයා මේක දෙපැත්තේ අනිවාර්යෙන් quote marks දෙකක් දාගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මෙහෙම එක වචනයක් නෙමෙයි ඕනනම් දෙකක් දාගෙන තියාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මගේ නම ස්ටෝර් කරගත්තොත් දැන් ඔයාලට පේන මෙතන මේ වචන දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට ඕන තරම් මෙතන ඡේදයක් වුණත් මෙතන ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ string කියන type එකේ හැටි. දැන් ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් මෙතන දැන් string එකක් ඔයා මෙතන ස්ටෝර් කරගත්තනේ. ඔයාලට පුළුවන් system out එකක් දීලා මෙන්න මේක ඇතුලේ මේ වාගේ name කියන variable එක මම දීලා මම මේක run කරොත් ඔයාලට පේනවා මෙතන store කරපු value එක මේ විදිහට එනවා. අනිත් data types එක ගත්තොත් උදාහරණයක් විදිහට int, float, double, boolean, char මෙන්න මේ වගේ දේවල් එක ගත්තොත් ඔයාලට මේ දෙන්නගේ පැහැදිලි වෙනසක් පේනවා. මෙතන මේ පළවෙනි අකුර මේ හැම එකකම simple. දැන් මේක විතරයි capital තියෙන්නේ. ඒවා හොඳට මතක තියාගන්න. ඉතින් ඊළඟට අපි බලනවා මේ methods ගැන. දැන් මම කිව්වා මේකේ අපි අලුතෙන් methods හතරක් ඉගෙන ගන්න යනවා. ඉතින් ඔයා තාම දන්නේ නැහැ මේ method එකක් කියන්නේ මොකක්ද කියලා. තාම method එකක් හදන විදිහ, methods එක්ක වැඩ කරන විදිහ ඒවා අපි තාම ඉගෙනගෙන නැහැ. ඉතින් method එකක් අපි හදලා ඒවත් එක්ක කොහොමද මේ collab වෙලා වැඩ කරන්න කියලා අපි ඉස්සරහට බලනවා. ඉතින් දැනට මං කතා කරන්න යන්නේ මෙන්න මේ methods හතර ගැන. අපි ඉස්සෙල්ලම බලමු length කියන method එක වැඩ කරන්නේ කොහොමද කියලා. දැන් ඔයා හිතන්න දැන් මම මේ විදිහට මෙතන string කියලා මේ name කියලා variable එකක් එක්ක මෙහෙම හදාගත්තනේ මගේ නම. ඔයා හිතන්න ඔයාට මේ variable එකේ දිග බලා ගන්න ඕන කියලා. එහෙමත් නැත්නම් length එක. මෙන්න මේ string එකේ length එක. දැන් අපි length එක ගණන් කරොත් මෙතන ඉඳන් 1 2 3 18ක් තියෙනවා. මෙතන මේ ස්පේස් එකත් character එකක් විදිහට ගන්න. දැන් මෙතන ඔක්කොම 18ක් තියෙනවා. මේකේ characters ඔක්කොම 18ක් තියෙනවා. ඉතින් length එක කියන්නේ මේකේ තියෙන හැම character එකක්ම එකතු කරොත් එන ගානට තමයි මේ length එක කියලා කියන්නේ. දැන් ඔයාට මේකේ මොකක් හරි program එකක ඔයාට මේකේ දිග බලා ගන්න ඕන නම් මොකෝ එහෙමත් නැත්නම් length එක. ඉතින් length එක බලා ගන්නවට ලේසි ක්‍රමයක් තියෙනවා. මේ length කියන method එක ඔයාට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයා උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම. දැන් ඉස්සෙල්ලම දැන් ඔයා දැන් බලන්න යන්නේ මේ name කියන variable එකේ length එකනේ. එතකොට ඉස්සෙල්ලම variable එකේ නම දෙනවා. ඊට පස්සේ dot එකක් තියෙනවා. මේක dot operator එක. අපි මේව ගැනත් ඉස්සරහට කතා කරනවා. dot එක තියලා length කියලා type කරනවා. දැන් මේ මෙන්න මේක තමයි length එක හොයන්න තියෙන්නේ. දැන් මේක මම run කරොත් ඔයාලට පේනවා මෙන්න මෙතන 18යි කියලා ආවා. ඔයාලට නැත්තම් මෙහෙම වැඩ කරන්නත් පුළුවන්. මම මෙතන int length කියලා variable එකක් හදාගෙන මෙතන මම store කරනවා මේක name.length කියන එක. දැන් ඔයාලට පුළුවන් මෙතනට length කියන එක දීලා දැන් මම මෙතන int type එකේ variable එකක් හදාගෙන ඒ variable එකට දැම්ම මෙයාගේ length එක. මෙන්න මෙයාගේ length එක හොයන
සිස්ටම් එක මෙයාට දැම්මා. දැන් ඔයා මෙන්න මේක සිස්ටම් අවුට් එකකින් අවුට්පුට් කරොත් ඔයාට එනවා i 18යි කියලා. ඉතින් අපි ඊට පස්සේ බලමු toUpperCase කියන මෙතඩ් එක. මේක මෙන්න මෙහෙම. toUpperCase. ඔය අය හොඳට මතක තියාගන්න දැන් මේ toUpperCase toLowerCase මේ Java වලින් ඉන්බිල්ට් කරලා තියෙන මෙතඩ්ස් තමයි මේ ඔක්කොම. දැන් මේ ඔයාලට පේනවා දැන් toUpperCase කියන මෙන්න මේ මෙතඩ් එකේ පළවෙනි දැන් මෙතන වචන තුනක් තියෙනවා toUpperCase. දැන් මේක ඔක්කොම වචන තුනක් තමයි මේකට ලියලා තියෙන්නේ. දැන් මෙතන පළවෙනි වචනේ පළවෙනි අකුර simple. දෙවෙනි වචනේ පළවෙනි අකුර capital, තුන්වෙනි වචනේ පළවෙනි අකුර capital. ඉතින් මේ capital simple ඒ විදිහටම තියන්න ඕනේ. මොකද Java කියන්නේ case sensitive language එකක්. ඔයා මේ එක අකුරක හරි case එක මාරු කරන්න ගියොත් මේ මෙතන error එකක් එනවා. ඔයාට ඒ විදිහට පාවිච්චි කරන්න බෑ. හිතන්න දැන් මේ toUpperCase කියන මෙතඩ් එක පාවිච්චි කරන්න මෙන්න මේ වගේ වැඩකට. දැන් ඔයා මේකේ meaning එක දන්නවනම් ඔයාට මේ නම දැක්ක ගමන් ඔයාට තේරෙනවා මොකද්ද කරන්න තියෙන්නේ කියලා. හිතන්න ඔයාට දැන් මෙතන ඔයාට පේනවා මෙතන Isuru Harischandra කියන මේ වචන දෙකේ පළවෙනි අකුරු දෙකනේ capital. මෙතන තියෙන හැම වචනයක්ම ඔයාට capital කරගන්න ඕන කියලා. හැම අකුරක්ම capital කරගන්න ඕන කියලා. එතකොට ඔයාට ඒ වගේ වැඩකට තමයි මේ toUpperCase කියන මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට දැන් ඒක මෙහෙම ගන්න පුළුවන්. ඉස්සෙල්ලම name කියලා දෙනවා. ඊට පස්සේ කලින් වගේම dot operator එක. ඊට පස්සේ toUpperCase. මෙන්න මේ විදිහට දින මම මේක run කරත් ඔයාට පේනවා මේ හැම එකක්ම capital වෙලා තියෙන අකුරු. ඔයාට නැත්නම් කලින් වගේ මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. දැන් මම මෙතන string name කියලා variable එකක් හදාගත්තා. මම string type එකෙන් තව මේකක් හදා ගන්නවා name2 කියලා. ඊට පස්සේ මම මෙතනට දානවා name.toUpperCase කියලා. ඊට පස්සේ මේක මේ විදිහට අවසන් කරගෙන මෙතනින් මම system out එකට දෙනවා name2 කියන එක. දැන් මේක මම run කරත් ඔයාට කලින් එන answer එකම එන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට තමයි මේ toUpperCase කියන method එක වැඩ කරන්නේ. ඉතින් දැන් ඔයාලා දන්නවා toLowerCase කියන්නේ මොකද්ද කියලා. වචන දෙකක් ඇරෙන්නේ ඊටු ඔක්කොම simple නේ. ඉතින් මේ ඔක්කොම වචන ටික simple කරන්න තමයි මේ toLowerCase කියන method එක ගන්න. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මෙතන lower කරන්න විතරයි. මෙතන lower කරලා මම මේක run කරොත් ඔයාට පේනවා මේ හැම වචනයක් හැම අකුරක්ම simple වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලනවා indexOf කියන method එක තමයි අපි දැන් බලන්න යන්නේ. indexOf. මෙතන O capital. ඉතින් මේ capital simple මාරු කරන්න යන්න එපා. ඉතින් මේකේ වෙන්නේ මෙහෙම වැඩක්. දැන් හිතන්න මම මේ name කියන එක තව දිග කරගත්ත කියලා මේ විදිහට Code360 ශ්‍රී ලංකා කියලා දෙමු. ශ්‍රී ලංකා. දැන් මේකේ දැන් ඔයාලට පේනවා වචන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවානේ. දැන් හිතන්න ඔයාට මෙතන මේ code කියන වචනේ කීවෙනියට තියෙන්න ඕන කියලා ඔයාට මේ බලා ගන්න ඕන කියලා. අන්න ඒ වගේ දැන් හිතන්න දැන් මෙහෙම ඡේදයක් තියෙනවා. දැන් මම කිව්වා මේ string එකක් යටතේ ඔයාලට ඡේදයක් උනත් store කරලා තියාගන්න පුළුවන්. දැන් මේක පේලියක් නේ. මෙතන වචන 7ක්ද කොහෙද තියෙන්නේ පොඩි එකක්නේ. දැන් ඔයා හිතන්න ඔයාට ඒ ඡේදක වගේ එකක මොකක් හරි වචනයක් තියෙන තැනක් හොයාගන්න ඕන වුණා. මේකේ කිව්වේ මෙතන පොසිෂන් එක කීයද කීවෙනියටද මේ වචනේ තියෙන්නේ. අන්න ඒ වගේ දෙයක් දැනගන්න ඕන නා කියලා. අන්න ඒ වගේ වැඩකට තමයි මේ indexOf කියන මෙතඩ් එක පාවිච්චි කරන්නේ. ඒකෙන් ඔයාලට දෙන්නේ index එක. දැන් හිතන්න දැන් code කියන වචනේ මෙතන තියෙන්නේ. ඔයා බලන්න දැන් මුල ඉඳන් ගත්තොත් වචන දෙකක් පහ වුණාට පස්සේනේ මේ එක පළවෙනි වචනේ දෙවෙනි වචනේ සහ තුන්වෙනියට තමයි මේ code කියන එක තියෙන්නේ. දැන් ඔයා හිතනවා ඇති එතකොට මේ indexOf කියන එකෙන් අපිට දැන් code කියන වචනේ තියෙන්නේ කොතනද කියලා බැලුවොත් අපිට 3 එයි කියලා ඔයා හිතනවා. අපි වැඩේ කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. මම මෙතන මේ දැන් index එකක් නෙන්නේ ඒක. index එකක් කියන්නේ අපිට අංකයක් තමයි output එකක් විදිහට එන්නේ. ඉතින් මට ඕන මෙහෙම කරන්න පුළුවන්. මම ඕන මෙතන දානවා name dot දැන් මම මෙහෙම name එකෙන් පටන් ගත්තේ මොකද මම මේ string එකනේ check කරන්න යන්නේ. මේ string එකේනේ මේ code කියන වචනේ තියෙන්නේ. දැන් මම එතකොට මම මේ code කියන වචනේ හොයන්න යන්නේ මේ string එකේ හින්දා තමයි මේම name කියලා පටන් ගත්තේ. name dot indexOf. දැන් මම මෙතන දෙනවා word එක. මෙතනදිත් මතක තියාගන්න මෙතන මේ උඩු කොමා දෙකක් දාන්න ඕනේ. ඊට පස්සේ මම දෙනවා දැන් code නේ අපිට හොයන්න ඕනේ මෙන්න මේ
කෝඩ් කියන වචනේ කොහෙද තියෙන්නේ කියලා තමයි බලන්නේ. දැන් මෙතන කෝඩ් කියන එක මතක තියාගන්න. දැන් මේ පළවෙනි වචනේ මම කැපිටල් දාගත්ත හින්දා මෙතනත් මේ වචනේ දෙද්දි මෙතන අනිවාර්යෙන් කැපිටල් දාන්න. මොකද නැත්තම් ඔයා සිම්පල් කෝඩ් කියලා තිබ්බොත් එහෙම වචනයක් මෙයාට මෙතන හොයාගන්න බෑ. ඔයා මේ තියෙන වචනේම මෙතන තියෙන්න ඕන. මෙන්න මේ විදිහට දාලා දැන් මම මේක රන් කරොත් ඔයාට එන්නේ 19 කියලා. ඇයි මේ? දැන් මේ 19 ඇවිල්ලා තියෙන විදිහක් තියෙනවා. දැන් ඔයාට මතක ඇති අපි මේ ඉසුරු හරිශ්චන්ද්‍ර කියන මෙන්න මේ වචනේ විතරනේ ඉස්සල්ලා මේකේ තිබ්බේ. දැන් එතන ඔයාට මතක ඇති මේකේ length එක අපිට කීයද ආවේ 18යි කියලානේ. දැන් මෙතන ඉඳන් මේ අපි ගණන් කරොත් 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18. දැන් මේ මෙතනට වෙනකන් 18යි. මෙයා මේ ගණන් කරන්නේ අකුරෙන් අකුර. නැතුව වචනෙන් වචනේ නෙමෙයි. අපි කලින් හිතුවේ මේක වචනෙන් වචනේ ගණන් වෙයි කියලානේ. එහෙම නෙමෙයි. දැන් මෙතනට වෙනකන් මෙතන අකුරු 18ක් තිබිලා තියෙනවා. කැරක්ටර්ස් 18ක්. හොඳට මතක තියාගන්න මෙතන මේ ස්පේස් එකක් ඇරලා තියෙනවනේ. ඒ ස්පේස් එකත් මෙයා කැරක්ටර් එකක් විදියට තමයි ගන්නෙ. 18යි මෙතනට වෙනකන්. මේ ස්පේස් එකත් පැන්නුවට පස්සේ 19යි. මේ 19 කියන එකේ තේරුම තමයි කැරක්ටර්ස් 19කට පස්සේ තමයි මෙන්න මේ වචනේ එන්නේ කියන එක. දැන් ඔයාලට තේරෙනවා මේ indexOf කියන එක වැඩ කරන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට ඕන මෙන්න මේ විදිහට යොදා ගන්න පුළුවන් වැඩි. දැන් ඔයා හිතන්න මම මෙතන තව string එකක් හදනවා කියලා. string word සමානයි මෙතන මම දෙනවා මට හොයන්න ඕන වචනේ code. ඊට පස්සේ මේක මෙහෙම තියාගෙන මට හොයන්න ඕන name.indexOf. දැන් මට හොයන්න ඕන වචනේ දැන් මම ස්ටෝර් කරගෙන තියෙන්නේ මෙන්න මේ string කියන මේ variable එකේ. මම මෙතන word කියලා දෙනවා. දැන් මෙහෙම වුණොත් ඔයාලට වැඩේ කරන්න පුළුවන්. දැන් මේක run කරොත් ආයෙ ඔයාලට 19 කියලා එනවා. අපි දැන් බලමු මේ 360 කියන මෙන්න මේක. දැන් මෙතනත් මම 360 කියලා දෙනවා. දැන් මෙතන හොඳට මතක තියාගන්න මෙතන තියෙන 360යි මෙතන තියෙන 360යි දෙකම වචනයක් විදියට තියෙන්නේ. නැතුව int variable එකක් විදියට නෙමෙයි. ඉතින් මේව ගැන අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරනවා කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ බලමු දැන් මේක වැඩේ වෙන්නේ කොහොමද කියලා. දැන් මම මේ විදියට දාගෙන මේක රන් කරත් ඔයාට එනවා මේක 24යි කියලා. ඔයාට මතකයි දැන් මෙතනට වෙනකන් කැරක්ටර්ස් 19ක් තිබ්බා. මෙතන ඉඳන් ගණන් කරොත් 19යි 20යි 21යි 22යි 23යි 24යි. කැරක්ටර්ස් 24කට පස්සේ තමයි මෙයා එන්නේ. ඉතින් මේ විදිහට අපිට 24 අවිල්ල තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ වැඩක් තමයි මේ indexOf කියන මෙතඩ් එකෙන් වෙන්නේ. ඉතින් ඕන දැන් අපි මෙතඩ්ස් ටික ඔක්කොම ඉගෙන ගත්තා. ඊළඟට අපි බලන්න යන්නේ escape characters කියන්නේ මොනවද කියලා. දැන් escape character එකක් කියන්නේ මෙන්න මේ වගේ වැඩක්. ඔයා හිතන්න ඔයාට මෙන්න මෙහෙම දෙයක් ඔයාගේ මේ string එකේ දාගන්න ඕන වුණා කියලා. ඔයා හිතන්න ඔයාගේ string එකේ ඔයාට මෙන්න මෙහෙම දාගන්න ඕන වුණා කියලා. මෙන්න මේ වචන දෙකක් ඔයාට දාගන්න ඕන වුණා මෙහෙම. දැන් ඔයාට පේනවා දැන් ඒකේ ඔයාගේ output එකේ මෙන්න මෙහෙම උඩු කොමා දෙකක් දාගන්න ඕන වුණා කියමුකෝ. දැන් ඔයාට පේනවා දැන් මෙහෙම දාගත්ත ගමන් මෙතන error එකක් පෙන්නනවා. ඇයි ඒ error එක? දැන් ඔයාට පේනවා දැන් මං කිව්වා string එකක් type කරද්දි මෙන්න මෙහෙම දෙපැත්තේ මේ උඩු කොමා දෙකක් තියෙන්න ඕන කියලා. ඉතින් ඔයා මෙතනින් උඩු කොමාවක් දැම්මොත් ඒකේ තේරුම මොකද්ද? දැන් මෙතනින් උඩු කොමාවක් දැම්මොත් ඒකේ තේරුම තමයි එතකොට මෙයා බලන්නේ මේ පළවෙනි උඩු කොමාව ඉඳන් ඊළඟට තියෙන උඩු කොමාව වෙනකන් තියෙන ටික තමයි මෙයා string එක විදියට ගන්නෙ. එතකොට මේ ටිකට උන දෙයක් නැහැනේ. අන්න ඒක තමයි මෙන්න මේ ටික මේ red color කරලා මෙතන අපිට error එකක් පෙන්නන්නේ. ඔයා මෙතන තව මේ උඩු කොමාවක් දැම්මොත් දැන් මෙයා ගන්න මෙන්න මේ ටික විතරයි. string එක විදියට. මොකද පළවෙනි එකේ ඉඳන් අන්තිම එක වෙනකන්. ඉතින් මේ ටිකට උන දෙයක් නැහැනේ. මෙතනින් එහා පැත්තේ. දැන් මෙතන එතකොට අවුලක් තියෙනවානේ. දැන් අපි එතකොට කම්පයිල් එකට කියන්න ඕනේ නෑ මේවා මම දාලා තියෙන්නේ මෙන්න මේ string එකේම කොටසක් විදිහට. නැතුව මෙන්න මේ විදිහට string එක define කරන්න නෙමෙයි. අපි ඒක මේ කම්පයිල් එකට කියන්න ඕනේ. එතකොට මෙන්න මේ දෙක compilation එකෙන් අපි නිදහස් කරගන්න ඕනේ. මොකද නැත්තම් කම්පයිල් එක මෙන්න මේ දෙක අඳුරගන්නේ මෙයා මේක දාලා තියෙන්නේ මෙන්න මේ දෙක අතර තියෙන එක string එකක් මේ දෙක අතර තියෙන තව string එකක් මේක තව string එකක් කියලා අන්න එහෙම තමයි මේ අඳුරගන්නේ. දැන් මේක අපි කම්පයිල් එකට කියන්න ඕනේ. ඒක කියන්න තමයි දැන් මෙන්න මේ වගේ දේවල් escape කරගන්න තමයි අපි escape characters යොදාගන්නේ. දැන් මේකට අපි යොදාගන්නේ මෙන්න මෙහෙම character එකක් තිබ්බොත් මේක ඉස්සරහට මම ගිහින් මේක මෙතන දානවා backslash එක. සහ මෙතනත් ගිහින් මම දානවා backslash එක. දැන් එතකොට compile එක දන්නවා මේ backslash එකට පස්සේ තියෙන character එක අපි escape කරගන්න character එකක්. ඒ කිව්වේ ඒක මෙන්න මේවට අදාළ නැහැ. මෙන්න මේවා තමයි අපේ string එක define කරන්න යන්නේ margin එක. මේවා string එකේම කොටස් කියලා මෙයා අඳුර ගන්නවා මේ backslash එකත් එක්ක තිබ්බොත්. දැන් මම මේක print කරොත් මෙහෙම
ඔයාට පේනවා අපිට මෙන්න මේ උඩු කොමා දෙකත් මේ විදිහට එනවා. ඔයාට මෙන්න මේ දෙක දාන්නේ නැතුව මේ වැඩේ කරන්න බෑ. දැන් මම මේක රන් කරොත් ඔයාට පේනවා මෙතන error එකක් එනවා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි escape characters යොදාගන්නේ. දැන් ඔයාට තව දේවල් වලට escape character එක යොදා ගන්න පුළුවන්. හිතන්න ඔයාට මෙන්න මේ characters දෙකක් යොදා ගන්න ඕන කියලා. දැන් මොකද්ද කරන්නේ? දැන් එතකොට ඔයා මෙන්න මේ දෙක escape කරගන්න ඕනේ. ඔයා compile එකට කියන්න ඕනේ මෙන්න මේ දෙක string එකේ types දෙකක් කියලා. දැන් ඔයා එතකොට කලින් වගේමයි මේක ඉස්සරහට ගිහින් ආයි මෙන්න මෙහෙම backslash එකක් දානවා. මෙතනට ගිහිනුත් ආයි මේ විදිහට backslash එකක් දානවා. දැන් ඔයා ආයි මේක run කරොත් ඔයාට පේනවා ඒ characters දෙක ඇවිල්ලා තියෙනවා. අර අපි දෙවනියට දාන මේක එන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි escape characters අපි භාවිතා කරන්නේ. ඊට පස්සේ බලමු special characters. special characters වලට මෙන්න මේ විදිහට වැඩ කරන්න පුළුවන්. දැන් ඔයා හිතන්න අපි ඉස්සෙල්ලා line break එක බලමුකෝ new line එකක් ගන්න විදිහ. දැන් ඔයා හිතන්න මට මෙන්න මේ වචන පේලිය මෙතනින් කඩන්න ඕන. මෙතනින් කඩලා මේ ඉතුරු ටික දෙවෙනි line එකකට ගන්න ඕන කියලා. ඒකට තියෙන special character එකක් new line character එක. new line character එක කියන්නේ \n මේකට තමයි new line character එක කියන්නේ. දැන් මේ විදිහට ඔයා type කරලා මේක run කරත් ඔයාට පේනවා මෙන්න මෙතනින් හරියටම අපේ මේ string එක කැඩලා තියෙනවා. ඔයාට මෙන්න මේ විදිහට ඕනම තැනකින් මේක කඩන්න පුළුවන්. අපිට මතකයි මේක අපි මුලදීත් කතා කරා. ඉතින් ඊට පස්සේ බලමු අපි tab character එක. දැන් ඔයා හිතන්න දැන් tab එකක් කියන්නේ ඔයාට මතකයි දැන් tab එකක් තිබ්බොත් මෙන්න මේ විදිහට spaces 4ක් අයින් වෙනවා. ඔයාට දැන් ඒක කෝඩ් එකේ මේ විදිහට ස්පෙෂල් කැරක්ටර් එක දාලත් මෙතන ටැබ් ස්පේස් එකක් තියන්න පුළුවන්. ඉතින් ටැබ් එකේ ස්පෙෂල් කැරක්ටර් එක තමයි \t කියන එක. දැන් \t එකක් ඔයා තිබ්බොත් ඔයාට පේනවා මෙන්න මෙතන ටැබ් කැරක්ටර් එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට මෙතන. ඉතින් මෙන්න මේ විදිහට තමයි ස්පෙෂල් කැරක්ටර්ස් වැඩ කරන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකේ බැලුවා methods 4ක් ඊට පස්සේ escape characters සහ special characters කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඉතින් අපේ Java for Absolute Beginners video series එකේ 12 වෙනි වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න සහ Code360 YouTube channel එක subscribe කරන්න. ඉතින් Java video series එකේ ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි ඉක්මනටම හම්බ වෙමු.